හරි. මේ විදිහට අපි කතා කරමු කොහොමද අපේ ගේම් එකේ සවුන්ඩ්ස් ඉෆෙක්ට් අපි ඇඩ් කරගන්නේ කියලා. හරි. මුලින්ම මේකේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් අපි ඇඩ් කරගන්න ඕනේ. අපේ මම දීපු ඇසිස්ට් පැක් එකේ ඔයාලට ඇති මියුසික් කියලා ෆෝල්ඩර් එකක් මියුසික් ෆෝල්ඩර් එකේ ඇති මේ විදිහට ඔයාලට මියුසික් ට්‍රැක් ටිකක්. ඒතර මේකේ තියෙනවා බෑග්ග්‍රවුන්ඩ් කියලා මියුසික් එකක් මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් අපේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකේ විදිහට ප්ලේ කරලා බලමු. මේ විදිහට තියෙන මියුසික් ට්‍රැක් එක අපි බලමු මේක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. මේකට මම මේන් කැමරා එකට මම ඇඩ් කරනවා. හරි. මේන් කැමරාවට ඇඩ් කරන්නේ නැතුව අපි වෙනම ගේම් ඔබ්ජෙක්ට් එකක් හදාගමු. හයිරාකි උඩ රයිට් ක්ලික් කරලා මම ක්‍රියේට් empty game object එකක් හදාගන්නවා. මේකේ මම ටයිප් කරගන්නවා audio manager කියලා. මෙන්න මේ විදිහට ඊට පස්සේ මේකට මම ඇඩ් කරගන්නවා කොම්පොනන්ට් එකක් audio source මේ විදිහට audio source කියන එක මම ඇඩ් කරගන්නවා audio source ඊට පස්සේ audio source එකේ ඔයාලට වෙනවා ඇති audio clip කියලා එකක් තියෙනවා දැන් ඔයාලගේ මේ background music clip එක මේ විදිහට ගෙනල්ලා මෙතනට දාන්න පුළුවන් හරි ඊට පස්සේ මෙතන තියෙනවා දැන් අපි මේ background music කියන ඇඩ් කරේ. ඒතර මේක play on now එක. ඒ කියන්නේ game එක start කරගුවම මේක ඔටෝම play වෙන්න ඕනේ. ඊට පස්සේ අපිට මේක loop වෙන්න ඕනේ. ඒ කියන්නේ music track එක ඉවරනට පස්සේ ආයෙ මේක අපිට loop වෙන්න ඕනේ. ඒකට මම මේ විදිහට දෙනවා. එතකොට මේක හදා ගන්න ඕන ටික හරි. ඔයාලට ඕන music track එකේ volume එක අඩු කරන්න පුළුවන්. ඒ වගේ අපි දැන් play කරලා බලමු music track එක play වෙනවද කියලා. ඔයාලට පේන්නේ නැති අපේ ගේම් එක play වෙනකොට music track එක මේ විදිහට play වෙනවා. අපි බලමු play කරලා ගේම් එක අපේ scene එක අතර මාරු වෙනකොට හැබැයි මේ music track එක play වෙන්නේ නැහැ. එතකොට අපි බලමු මේකේ මොකක් හරි option එකක් තියෙනවද කියලා scene අතර මාරු වෙනකොට මේක play වෙන්න. එහෙම ඔප්ෂන් එකක් එන විදියට නැහැ. හරි. එහෙනම් අපි මෙන්න මේ audio source එකම අපි ගිහිල්ලා අපේ මොකේද? අපේ game scene එකටත් අපි add කරගමු. එහෙනම් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ audio manager කියන game object එක අපි මේ විදිහට copy කරලා මම යනවා අපේ game scene එකට ගිහිල්ලා මේ විදිහට මම paste කරගන්නවා අපේ audio manager script එක. හරි. ඊට පස්සේ මම මේක save කරලා ආයෙ home scene එකට ගිහිල්ලා මම play කරලා බලනවා. හරි. ඔය විදිහට music track එක play වෙනවට ඇහෙනවා. මම ඊට පස්සේ play button එක click කරනවා. හරි. ඒකට ගියලා පස්සේ ඔයාලට පේනවා ඇති ඔන්න music track එක මේ විදිහට play වෙනවා. හරි. හරි. දැනට අපි මේ background music track එක පොඩ්ඩක් අපිට කරදරයක් හින්දා මම මෙතනින් මේ තියෙන වලට පේනවා ඇති මේ උඩ game menu එකේ මේ game window එකේ වලට පේනවා ඇති උඩ මෙන්න මේ විදිහට mute audio කියන එකක් තියෙනවා. ඒක දෙන්න පුළුවන්. හැබැයි ඒක දුන්නොත් අපේ අනිත් audio clips ඇහෙන්නේ නැති හින්දා දැන්ට මම මෙන්න මේ background music එක මම disable කරගන්න. මේ game window එකේ background music එක මම මේ විදිහට disable කරගන්න. ඊට පස්සේ අපි දැන් බලමු play player fire කරනකොට කොහොමද sound effect එකක් add කරන්නේ කියලා. ඒතර මේකට අපි audio manager එකේ තියෙනවා audio manager එකේ audio source එකක් තියෙනවනේ. එතකොට මේක background music එකට අපි පාවිච්චි කරන එකනේ. එතකොට මේක මේ විදිහටම තියෙද්දි අපි තව game audio වලට වෙනම එකක් ගමු. game audio මේ විදිහට. එතකොට මේකට අපි audio source එකක් දීලා මේක enable කරගෙන හැබැයි මේකෙදි play on now එක අයින් කරමු අපි loop එක අයින් කරමු. මෙතනදී අපි
ක්ලිප් එකක් දෙන්නේ නැහැ මොකුත්. මම නම් කියන දෙන්න. ඊට අපිට පුළුවන් මේ ඔඩියෝ සෝස් එක ඇක්සස් කරලා ඔඩියෝ සෝස් එක ඇක්සස් කරලා අපිට පුළුවන්කම තියෙනවා ඕන ඔඩියෝ ක්ලිප් එකක් ප්ලේ කරගන්න. එතකොට අපි මෙහෙම බලමු. ප්ලේ ඉන්නවා ඔන්න ප්ලේ එකේ ෆයර් කරන කොහෙද තියෙන්නේ? මේ තියෙන්නේ ප්ලේ එක ෆයර් කරන තැන. එතකොට අපි බලමු මේ ප්ලේ එකේ ස්ක්‍රිප්ට් එකෙන් අපි ඇක්සස් කරන public audio source එක මේ විදිහට ඇක්සස් කරමු අපි audio source. ඊට පස්සේ අපිට ඕනේ public audio clip. අපේ audio clip ටික අපි ගන්න ඕනේ. එතකොට අපේ තියෙන audio clip ඔක්කොම මෙතන අපි ගන්න ඕනේ. එතකොට දැන් මේ දැනට නම් අපිට ඕනේ ෆයර් කරන එක සහ අපිට මොනවද audio clip තියෙන්නේ කියලා අපි බලමු. අපිට ෂූට් කරන එක බලමු. මේ එහෙනම් ඔක තමයි ෂූට් කරන එක සවුන්ඩ් එක. එතකොට ෂූට් කරන සවුන්ඩ් එක තියෙනවා. තව ලොස්ට් එක තියෙනවා. තව ප්ලේයර් එක්ස්ප්ලෝෂන්. ප්ලේයර් විනාශ වෙලා යන සද්දේ සහ එනිමි විනාශ වෙලා යන සද්දේ තියෙනවා. හරි. එතකොට හරි. දැන් මෙතනදී අපිට ඕන කරන්නේ ඔඩියෝ ක්ලිප් එක විදියට පළවෙනියට අපිට ඕන කරන්නේ ෆයර් සවුන්ඩ් එකනේ. ෂූට් සවුන්ඩ් එකනේ. ඒ විදිහට දෙමු. ඊට පස්සේ අපිට පුළුවන් මේ ඔඩියෝ සෝස් එක පාවිච්චි කරලා මෙන්න මෙතනදී අපි ෆයර් කරන තැනේදී audio source.play ප්ලේ කියන එක දීලා ඊට මම හිතන්නේ මෙතන ක්ලිප් එකක් දෙන්න පුළුවන්. පාස් කරන්න අපිට ඔඩියෝ ක්ලිප් එක විදියට දෙන්න බෑ. audio source dot clip the keyword clip to play. set කරන්න පුළුවන් බලමු අපි. මෙන්න මේ අපි shoot sound එකට හරි මේ විදිහට අපිට audio source.clip කියන එක පාවිච්චි කරලා මේ විදිහට අපි ගත්ත audio clip එක මේ විදිහට ආදේශ කරගන්න පුළුවන්. ඒක අපි උඩට දාගමු. අපේ audio clip එක play කරන්න කලින් මෙන්න මේ විදිහට දාගමු. ඊට පස්සේ ඔයාලට පුළුවන් audio source එක මේ විදිහට play කරගන්න. අපි බලමු මේක වැඩ කරනවද කියලා. ඉතින් මේ audio එක ගත්තේ අපේ player. කොයිද අපේ player? canvas player ස්ක්‍රිප්ට් එකෙන් තමයි අපි ඇක්සස් කරේ. මේ තියෙන්නේ අපේ audio source එක ඉල්ලලා තිනවා. ඒතකොට audio source එක තමයි game audio කියන එක. එතකොට shoot sound එක අපි space shoot කියන clip එක අපි දාමු. අපි බලමු වෙඩි තිනකොට ඒ sound එක play වෙනවද කියලා. ඔන්න හරි. අපේ shoot sound එක ලස්සනට වැඩ කරනවා. හරි. එතකොට එතනදී අපි මොකද කරේ? අපි audio source එක වෙනම ගත්තා. audio clip එක වෙනම ගත්තා. ඊට පස්සේ අපි මේ audio source එකට මෙන්න මේ audio clip එක set කරා. ඔයාලට බලන්න පුළුවන් audio source.clip සමානයි මේ shoot sound කියලා අපි clip එක ආදේශ කරා. ඊට පස්සේ අපිට පුළුවන් මේ audio source එක play කරන්න මෙන්න මේ විදිහට .play කියලා දාන්න. ඒතර ඒක තමයි අපි කරේ. ඔන්න අපේ medicine sound එක නම් හරි. තව මොකක්ද අපිට කරන්න තියෙන්නේ? එතන තියෙනවා game object tag සමාන enemy bar.damage destroy collision.game object.
මෙතනදි කියලා තියෙන්නේ ප්ලේයර් ගේ ඇඟේ ඇවිල්ලා එනිමි වැදුනොත් එහෙම එනිමිව ඩිස්ට්‍රොයි වෙන්නේ කියලා. එතකොට අපි මෙතනදි ප්ලේ කරන්න ඕන අපේ සවුන්ඩ් එකක් තියෙනවා. මොකද්ද? enemy explosion. enemy explosion කියන මේ සවුන්ඩ් ට්‍රැක් එක අපි ප්ලේ කරන්න ඕනේ enemy විනාශ වෙලා යනකොට ඊට අදාළ වෙන විදිහේ සවුන්ඩ් ට්‍රැක්. අපිට කලින් මේ ඔඩියෝ ක්ලිප් එකට අපි ආදේශ කරගමු. audio source dot clip එක තමයි අපේ enemy explosion. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන audio source එක play කරගන්න. හරි. අපි බලමු එහෙනම් මේ audio එකත් මේකට set කරලා මෙතන enemy explosion එක මම enemy explosion එක මෙතනට set කරගන්නවා. දැන් අපි play කරලා බලමු. මේ enemy ඇවිල්ලා play එක ඇඟේ වැදුනහම මේ sound එක play වෙනවද කියලා. අපේ enemy කෙනෙක් එනවා. වැදුනා. අන්න හරි. sound එක play වෙනවා. ඒක ලස්සනට වෙනවා. ඉන්න වැඩි. හරි. ඒ sound එකත් අපි එන හරි. දැන් අපි බලමු හරි. දැන් අපි බලමු අපේ game over එක. game එක over වෙන අවස්ථාවේ ඒ game over වෙන්නේ අපි program එක ලියපු health bar එකේනේ. game එක over වෙන අවස්ථාවේදී අපි මොකක් හරි sound එකක් play කරන්න බලමු. මේකටත් ඔයාලට මුලින්ම මේ health bar script එකේ උඩින් අපිට public audio source එකක් මේ විදිහට ගන්න වෙනවා. audio source ඊට පස්සේ අපිට audio clip එකක් ගන්න වෙනවා. audio clip. ඒතර මේකට ඕන කරන audio clip එක තමයි player explosion. ඔය විදිහට විදාගමු. ඒතර මේක තියෙන help bars කියන script එකේ. ඊට පස්සේ අපි මේ විදිහට audio source එකට play විනාශ වෙන අවස්ථාවේ audio source එකේ clip එක අපි set කරගමු. play explosion කියලා. මේ play explosion එක අපිට අත්‍යවශ්‍ය නැහැ. ඒතර අපි clip එක විදිහට දෙමු. game over script එක. game over audio clip එක දෙමු. game over මේ විදිහට. කොට අපිට පුළුවන් මෙතන clip එක game over විදිහට දෙන්න. ඊට පස්සේ අපිට පුළුවන් audio source එක මේ විදිහට play කරන්න. හරි. අපි බලමු එන help bar එකටත් help bar game object එකට ගිහිල්ලා help bar game object එක ඉතින් මේක අපේ script එකෙන් මෙන්න මෙතන audio source එක සහ game over audio clip එක ඉල්ලලා තියෙනවා. audio source එක විදිහට අපි game audio කියන එක දෙනවා. ඊට පස්සේ game over කියන එකට අපි මෙතන you lost කියන sound එක තියෙනවා. ඒක අපි දෙනවා. දැන් play කරලා බලමු අපි game over වෙනකොට sound clip එක play වෙනවද කියලා. එහෙනම් මේක මේ විදිහට වැඩ කරනවා. ඒ sound clip එක play වුන්නේ නැහැ. ප්‍රශ්නේ clip සමානයි game over. මේ clip එක හරියට මේක set කරලා තියෙනවා. audio source එක මේ විදිහට play කරලා තියෙනවා. ඒක මොකද්ද ප්‍රශ්නේ? අයියෝ අපේ enemy එනවා. බලමු. game එක over කරගෙන මොකද වෙන්නේ කියලා. clip එක play වෙන්නේ නැහැ. එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා.
ප්‍රශ්නයක් නැහැ. අපි ඉතුරු ටික බලමු. ගේම් ඕවර් සවුන්ඩ් එක ප්ලේ වෙන්නේ නැහැ. ඊට පස්සේ අපි බලමු අපිට තව ඇඩ් කරන්න තියෙන්නේ මොනවද කියලා. හරි, එච්චරයි. එතකොට අපි මිසයිල් එක ගිහිල්ලා එනිමිගේ වැදුනට පස්සෙත් අපිට අර එක්ස්ප්ලෝෂන් සවුන්ඩ් එක එනිමි එක්ස්ප්ලෝෂන් සවුන්ඩ් එක අපිට ප්ලේ කරන්න ඕනේ. එතකොට ඒක වෙන්න ඕනේ මෙන්න මෙතන. මෙන්න මෙතන. ඒතර මිසයිල් එක ඇවිල්ලා වැදුනද කියලා චෙක් කරගන්න දැන් අපි මේක කරන්න ඕනේ. ඒතර මෙතනදීත් අපිට අර විදියටම පබ්ලික් පෙරිබස් අපිට පාවිච්චි කරන්න විදියක් නැහැ. ඒතර අපිට මෙතනට වෙනම අපිට පුළුවන් නම් අපි හදාගමු ගේම් ඔබ්ජෙක්ට් එකක්. මෙතනට දාමු අපි enemy explosion කියලා. ඔය විදිහට මේ විදිහට අපි enemy explosion කියලා මේක දාගමු. ඊට පස්සේ මේකට අපි audio source එකක් අපි add කරමු. ඊට පස්සේ audio clip එක විදිහට enemy explosion එක add කරමු. play on now එක අයින් කරමු. හරි, ඊට පස්සේ අපි බලමු මේ enemy explosion කියන මෙතන මේ audio source එක access කරලා අපි කොහොමද මෙන්න මේ audio clip එක play කරන්න කියලා. එතකොට ඔයාලට පුළුවන් ඉස්සෙල්ලා කරේ මෙතන අපි private variable එකක් හදාගමු. audio source කියලා මම මේකට නම දෙන්නම්. හරි, ඊට පස්සේ අපි මේ audio source එක අපිට game object එක ඉස්සෙල්ලා අපි find කරේ. අන්න ඒ විදිහට තමයි අපිට find කරන්න වෙන්නේ. ඔන්න find. ඊට පස්සේ උඩු කොමා දෙක ඇතුළේ අපි දාන්න ඕනේ find කරන game object එකේ නම. ඒක තමයි enemy explosion. ඊට පස්සේ අපිට පුළුවන් get component කියන එක පාවිච්චි කරලා මෙන්න මේ අපි හොයාගත්ත enemy explosion කියන game object එකේ තියෙන audio source එකට access කරන්න. මෙන්න මේ විදිහට. හරි, ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ audio source එක අපිට අදාළ තැනදී play කරන්න. මෙන්න මෙතනදී අපිට පුළුවන් play කරන්න. හරි, අපි බලමු මොකද වෙන්නේ කියලා. මෙහා මිසයිල් එක ඇවිල්ලා play එක වැදුන ගම මෙන්න මේ sound එක play වෙනවද කියලා අපි බලමු. අපි හිතපු විදිහට වැඩි සවුන්ඩ් එකයි මිසයිල් එකේ සද්දෙත් එනවා. enemy explosion එකේ සද්දෙත් එනවා. හරි, ඒකේ වැඩේ සාර්ථකයි. enemy explosion එකත් හරි, play explosion එකත් හරි, අපි fire කරන sound එකත් හරි, background music එකත් හරි. අපි බලමු මේ දැන් මේ buttons click කරනකොට අපිට මොන හරි sound එකක් play කරගන්න නම් ඒ විදිහට කරගන්න පුළුවන්. ඒතර ඔයාලට පුළුවන් මෙන්න මේ තියෙන click sound එක. ඒ click sound එක add කරගන්න පුළුවන් ඔයාලට මේ buttons වලට. හරි, දැන් මම ඒක කරන්නේ නැහැ. ඔයාලට පුළුවන් check කරලා බලන්න මේ buttons වලටත් මෙන්න මේ click sound එක මේ අපි කරපු විදිහටම ඔයාලට රිසර්ච් කරලා බලන්න පුළුවන්.